මං ඔය බන්ධනාගාරවල බණ කියන්න යනවා. අවුරුදු 21 22 කොල්ලෝ. කොල්ලෙක් කියනවා හාමුදුරුවනේ එළියට ගිහින් මේවා කියන්න. හැන්දෑවේ ගෙදර ඉන්න නෑලු කෝල් එනවලු. කාගෙන්ද? යාළුවන්ගෙන්. හැන්දෑවේ හිත හදාගෙන ගෙදර ඉන්නකොට ගෙන්න ගන්නවලු කවුද? යාළුවෝ. දැන් මේ තරුණ මහත්තුරු කල්පනා කරන් හැන්දෑවේ නිකන් ඉන්නකොට කෝල් කීයක් එනවද? එහෙම ජීවිතේටවත් අම්මා තාත්තා එක්ක බත් කාලා ප්‍රවෘත්ති ටිකක් බලලා ගෙදර ඉන්න පුළුවන්? බෑ. අන්තිමේ මොකක් කරුණාම අර කොල්ලා කියනවා අම්මා දවසක් ආවට පස්සේ ඇහුවලු නඩු වාරෙට සල්ලි කොහෙන්ද කියලා. අම්මා කිව්වලු කරඹු දෙක උකස් තියන්න ගියා, උකස මදි සින්නටම වික්කා කියලා.